හෙලෝ හැමෝටම ඔය කට්ටිය හැමෝම අපේ YouTube channel එකට ගෞරවයෙන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔය කට්ටිය දන්නවා 2026 පළවෙනි තරඟාවලිය විදිහට ශ්‍රී ලංකාව සහ පාකිස්තානය අතර T20 cricket තරඟාවලිය ජනවාරි 7 වෙනිදා ඉඳන් පටන් ගන්නවා ජාත්‍යන්තර දඹුල්ල ක්‍රීඩාංගණය මුල් කරගෙන. අපි දන්නවා ලංකාව මැච් එකක් හොස්ට් කරද්දී ප්‍රධාන වශයෙන් ගොඩාක් ක්‍රම ඔස්සේ මේක බලන්න පුළුවන්. TV channels තියෙනවා, YouTube channels තියෙනවා. ඒ වුණාට අපි ගත්තොත් YouTube channel එක ගත්තොත් ඒකේ ඇත්තටම සිංහල කමෙන්ට්‍රි තමයි කරන්නේ. ගොඩක් කට්ටිය කැමති නෑ සිංහල කමෙන්ට්‍රි අහගෙන දැන් ක්‍රිකට් එකක් බලන්න. ඉතින් ඒකට සොලියුෂන් එකක් විදිහට අපි ගෙනාවා ටෙලිග්‍රෑම් චැනල් එකක්. ඉතින් මේ ටෙලිග්‍රෑම් චැනල් එකට ජොයින් වෙලා කට්ටියට විස්තර අප්ඩේට් බලා ගන්න පුළුවන්. ඒ වගේම පැය 24ම ඒ කට්ටිය ලයිව් ස්ට්‍රීම් එකක් දෙනවා. විවිධ ජනප්‍රිය ක්‍රිකට් තරග මුල් කරගනිමින් මේ ක්‍රිකට් නාලිකා හැම වෙලාවෙම ඒ කට්ටිය ලයිව් ස්ට්‍රීම් එකක් විදිහට දෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ටෙලිග්‍රෑම් චැනල් එකට ජොයින් වෙලා අපිට අදාළ මැච් එක බලන්න කියලා. අපි යමු ටියුටෝරියල් එකට. මේකේ තියෙනවා ලින්ක් දෙකක්. මේක අපි ඩිස්ක්‍රිප්ෂන් එකට දාන්න බෑ ලින්ක් එක. ඒ නිසා අපි පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියෙනවා මේ ලින්ක් එක. පළවෙනි ලින්ක් එක තියෙන්නේ ටෙලිග්‍රෑම් චැනල් එකට. එතකොට මේ චැනල් එකට ඔයා ජොයින් වුණාම ඔයාට මේ ටෙලිග්‍රෑම් චැනල් එකේ ගොඩක් මැච් ලයිව් දෙනවා. ඉතින් ඒ ලයිව් යන වෙලාවල් මොනවද යන මැච් වගේ ඩීටේල්ස් ඔය කට්ටියට බලා ගන්න පුළුවන්. ඉස්සරහට අපි යනවා IPL match යනවා, ඒ වගේම World Cup match යනවා. ඉතින් ඒවා මේ චැනල් එක ඔස්සේ බලා ගන්න පුළුවන්. ඒ වගේ ඩීටේල්ස් ඔක්කොම අප්ඩේට් ටික මේ චැනල් එකට එනවා. ඉතින් මේකේ ප්‍රධානම කාරණා තමයි මේ තියෙන මිනි ඇප් එක. ඉතින් ඔය කට්ටිය දැන් ටෙලිග්‍රෑම් මිනි ඇප් එකට ගිහිල්ලා ඒක ඕපන් කරගන්න. ඒක ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේ විදිහට මිනිට්ස් ගාන පොඩි ටියුටෝරියල් එකක් ඔය කට්ටියට මිනිට්ස් අර්න් කරන්න ඕනි. එක ක්ලික් එකකින් මේකේ දාලා තියෙනවා පොප් අප් ඇඩ් එක ක්ලික් කරොත් 180ක් මිනිත්තු ලැබෙනවා කියලා. ඒ වගේම පල්ලෙහාට ගියාම ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේ වෙලාවට ඩිස්ප්ලේ වෙනවා මැච් දෙකක් අනිවාර්යෙන් ඩිස්ප්ලේ වෙනවා. ඒ කියන්නේ චැනල් දෙකක මේ කට්ටිය ලයිව් දෙනවා. ඉතින් මම නම් මැච් එක නමින් ඒක චැනල් දෙක නම් කරලා තියෙනවා. ඒ කට්ටිය කරන්න තියෙන්නේ මේ චැනල් වලට ජොයින් වෙන්න නම් පළවෙනියටම 8 පාරක් ක්ලික් කරන්න ඕනේ මේ එක පොප් අප් ඇඩ් එක. එතකොට පොප් අප් වෙන ඒවා අනිවාර්යෙන් ක්ලෝස් කරගන්න. මෙතන මැසේජ් එක වැටුනහම ඔයා මිනිත්තු 180ක් අර්න් කරා කියලා ඒක ඕකේ කරලා ආපහු බැක් වෙන්න මිනි ඇප් එකට. වගේ 8 පාරක් ඔයා අර්න් කරගන්න. එතකොට ඔයාට දවසක මේ චැනල් වලට මේ චැනල් දෙකෙන් එකට ජොයින් වෙලා දවසක් ඔයාට මේ මැච් එක බලන්න පුළුවන්. එතකොට ඔයාට අන්ලිමිට් මේ විදිහට ඔබ 180 ගානේ මිනිත්තු ලබා ගන්න පුළුවන්. මං හිතනවා මේක ඒ කියන්නේ මැච් එකේ මැද කිසිම ඇඩ් එකක් ප්ලේ වෙන්නේ නෑ. පොප් අප් ඇඩ් ප්ලේ වෙන්නේ නෑ. ඔයාට ටෙලිග්‍රෑම් ඔස්සේ ඩෙස්ක්ටොප් මොබයිල් කියන දෙකකින් බලන්න පුළුවන්. ඔයාට කරදරයක් නැතුව ඔයාගේ මැච් එක බලා ගන්න පුළුවන් අන්තර්ජාලික නාලිකා ඔස්සේ.